मटे तन एक मिनट अन्न हितर शक्ति देने कोच्चर हितर कमकने मम ऐदे अस्तकिन दकिनोने अमाया तबन अडियपासा तनिव कियमिन गमन करने हतिदममिन अमाया नगन हुस्मकट अनुकूलव पीटवन हुस्मट अगे वेहस देखतुवे महदहवले अव्वट पिच्चमिन यनमे गमन ऐड विडावकुवत ए विडाव नोदनेने ईटत वडा अगे हित रिदुम देनिसाई अगे ककुलवले महबट अगिले केलवर सिरप पटियर तुवालवी मत ऊदिय पट्टा अय अविद आदुरट साक्षिदराई अव्वट खर ऊ हिस्मुदुनद सम अतमटम हेमू दूविली मुसु ऊ सुलंगवलट हसु ऊ हिसकेद ए साक्षिवल सत्यतावेट हौलवेई अबनाडियाक पासा नगेन हुस्मट एकतु वेमिन हातियाक अगे पपु गेंबुरें जनितवेई अमायाट ए हातिये शब्दय देननुये पपु सीरीमकट लक्वन विट देनन शब्दयक लेसिन अने केल्ले मम मे खेलमा कियनवा नेमेई उंबर एवटेनवा बलांगिन बरिकमटमई कीवे नर्मदागे ए वचन अमायाट अलित सिहियट नगुना अमाया ऐ पेमवतियकी हरि लस्सनट गलागिय प्रेम कथावक हिमिकारियाई प्रेमे संकेत लेसिन दक्वन सीताव लेसिन्म ऐ आदरेट अवंक विय ऐट आदरेन तर लोवक नति विय ए आदरय अगे हुस्म तरमट ऐट विश्वासय अमाया मे अन्ने तम पनहा समान पेमवता हु तुसित हमुवीमटाई एहेत्ते आदर बस्म उनान्नट नव तुसित हा आदरेन बेंदनु ऐट तुसितगे आदरय तुसित देवुलव लिसिन दरनु वग ऐ मतक्कले कंदुलु पिरि दैसिन अमाया हा तुसित विवाह वीमे अपेक्षावेन आदरेन वेली सिटि पेंबतुनिय तुसितट पनसे आदरय कल अमाया निवसट वी सिटिये ऐ रेकियावक करनवट तुसित अकमति ऊनिसाई तुसित वृत्तियेन वेलंद आयतनेक अलवि सहकारुवेकि तुसित पिलिबंद सकयक सिदीमट तरम कारणयक नोवु नमुत मैतक सिट ऊ ओहुगे विनस्वीम अमायाट होंदिन दनुना अगे दुरकथन अमतुम वलट प्रतिचार नोदैक्वीम एक वरम दुरकथने क्रिया विरहितवीम ए विनस्कम मत्र प्रदान ऊवा तुसितव दैडिव विश्वास कल अमाया सिहिनकिन्वत तुसितगे विनस्वीमक बलापुरत ऊये नै ओया अय्याये एम्वेलेम फोन ऑफ करन्ने मुनगेसनु विट अमाया प्रश्न करे ए मुहुन देस हैंगीम बरव बला बैटरी बैसम ऑफ वेनवा तमा लमयो ओया इस्सर नम बैटरी लो वेद्दी मट कियनवा ऑफ वेई बाय वेन्न एपा कियला मम पिस्सियक वगे बलन इन्न बव दन दन ऐ एहेम करन्ने ऐ असन्ने दैसल कंदरु पुरोगन किसीम बालक नेते देवाल रंडवेन निपा मैनिक दानवानी मंग आदरे कियला ए वचन वरट अमाया सैकयाक सितान्ने केलसद दनन वेनस्कम तुसितगे वचन वलिन संगवी यद्दी अमाया तवदुरटत करे ओहुव विश्वास किरीम मेसे गेवुन काले अमायाट अगे होंदम मितुरिय ऊ नर्मदा कथा कले तुसितगे नोमना क्रियाव बहो दवसक अगे नितट हस उन निसा ए तुसित तवत केल्लक्खा वेवरावुमट वी सिटिन आरंचियाई पानिविडिय लबुनु मोहतेम अमाया तुसितट अमतुमक गत्ता एहेत ओहुगे दुरकथने क्रिया विरहितय अमायागे अम्मा हा तात्ता कुडा आपन शालावक करगन गिया अतर निवसे सिटिये अमाया पमनाई अमायाट बला सिटिय नोहेक पानीवीडे कने वेकुन मोहते अगे मुल सिरुरम परनति वी कियाक मेनी एवेलेहिम तोसित सोया वेवरावुमट यामट तरम अमायाट हकियावक नत केला ते मुदल्द नत अमाया हंडमिन तमा सतु मैटी कैटे तुल दमा तिबो कासी की प्याक के लिए तकता बस गास्तु पमनके इन पिरिमसागत हैकिनिसा
කෙල්ලා අතට හසු වුණ ඇඳුම ඇඳගෙන එළියට බැස්සේ හිස කේවත් පිළිවෙලක් කර නොගෙන ඇගේ දෙනෙත් තුල පිරුණු කඳුලැලි කලෙලි බසින්නේ දෙනෙත් තුල සිරවිය සිටීමට අපහසු නිසාවෙන් බසෙන් බැසගත් තමායා පයින්ම මේ ගාටන්නේ වැවරවුම වෙතටයි වැවරවුමට ලංවීමට යා යුතු දොර බොහෝ විය මහ දහවලේ අවුවට පිච්චෙමින් දැස් තුල කඳුළු පුරවාගෙන වේගවත් ඉදිරියට යන ඈදස කවුරුන් බලනවාද කියාවත් ඇයට තැකීමක් නැත අමායා වැවරවුමට පිවිසෙන මාර්ගයට ලං වූවා මේ වැවරවුමේ අවුරුදු තුනක් පුරාවට තුසිතහා ඇය නොසිටි තැනක් සොයාගත නොහැකි තරම් වේගයෙන් ආ කෙල්ලගේ ගමන බාල වූයේ ඉබේටම අමායා ගැහෙන නෙතුවලින් අවට බලමින් වැවරවුම දිගේ යන්නට වුණා වෙනදාට නම් මේ වැවුදිය පිසගෙන එන මේ සුළඟ විඳගත්තේ මොනතරම් ආසාවෙන්දයි කියා ඇයට සිතුණා අද දින ඒ සුළඟත් රළ වෙමින් ඇගේ සිත පාරවන්නේ ඇයව තවත් අසරණ කරමින් අනේ දෙයියනේ මගේ තුසිත අයියා නම් ඉන්නපා නර්මදාට වැරදීමක් වෙලා වුණොත් අමායා දහස්වර සිතුවා එහෙත් නර්මදා පැවසූ ආකාරයට ඇය දින කීපයක්ම තුසිතව දැක ඇත ඇය ඒ පැවසූ දින හා වේලාවන් අමායා අතීත මතක හා සසඳා බැලුවා තුසිතගේ දුරකථනය ඒ සෑම මොහොතකම ක්‍රියා විරහිත වී තිබුණු බව ඇයට මතකයි සෑම ආදරවන්තියක් ලෙසටම අමායාද දැසින් දකින තුරුම ඒ වැරදි සාධාරණීකරණය කරන්න හේතු සිතින් මවාගත්තා ඇතැම් විට දැසින් දුටුවත් විශ්වාස නොකරන තරමට තම ආදරය අන්දවීමට පුළුවන් බවද ඇයට ඇතැම් විට සිතුණා වැවරවුමේ ගස්යවනේ බංකුවල කුඩවලින් මුහුණු ආවරණය කරගත් පෙම්වතුන් පෙම්සුව විඳී ඇයට මුණ ගැසෙන සෑම ජෝඩුවක් අසලම ඇගේ සිත ගැස්සී යයි දෙනෙත් කඳුලින් පිරී යයි හදවත හිරිවැටි ඉදිතලා යයි අමායාට ඒ මුහුණු නොදුටුවාට කම් නැත තම ආත්මයටම ලං කරගත් තුසිතගේ නියපොතු තුඩක් දුටුවත් හඳුනා ගැනීමට ඇයට ප්‍රමාණවත්ය වැව් සුළඟ හා මුසු වී ඔහුගේ සුසුම් රැල්ලක් හම ආවත් ඇයට හඳුනාගත හැක ඒ ආදරයේ හැටිය ආදරය ආත්මය කරගත් විට දැනෙන දේ බොහෝය දැනෙන හැටි අපූරුය එහෙත් ඒ දැනෙන හැඟෙන දේවල් අතරේ වැරදි නොපෙනෙන සැටි නොහැඟෙන හැටි පුදුමාකාරය එසේ වැරදි සංගවා සුන්දර තැන්ම පමණක් කුළුප්පා පෙන්නන ආදරයේ යනු මායාවක් නොවේද ඒ මිනිස් සිත වසාගත් පාට පැවරුණු මායාකාරී හැඟීමක් නොවේද අමායා ඒ සිතවිලි අතරේ ඉදිරියටම ගමන් කළා ඉදිරියෙන් කුඩාවට දිස්සෙන ඡායාවක් ඉදිරියේ අමායා එක්වරම නතර වූවා නොව මහ පොළවෙන් මතු වූ විලංගු දෙකක් ඇගේ පය සිරකර ගත්තා වැනිය දෙදෙනෙකු ලෙසින් සිටි ඒ පුද්ගල රූප එක පුද්ගල ඡායාවක් ලෙසින් අමායාට පෙනුනේ ඒ තරමට ඒ සිරුරු එකට වෙලී තිබුණු නිසා මුහුණු නොපෙනෙන තරමට ගස් සෙවනේ ඌ බංකුව මත වෙලී සිටියද ඒ හිසකේ ඇයට හුරුය ඒ හිසකේ ඇගේ ඇඟිලි තුඩුවල දැවටුණු වාර අනන්තය ඒ හිස මත ඇගේ දෙතොල් හාදු තැවරූ වාර අනන්තය ඒ හිසෙහි සුවඳ ඇගේ නාස්පුඩු තුලින් ගලා ගොස් ආත්මය සුවඳවත් කළ වාර අනන්තය තවත් හිත රිදවා නොගෙන ගෙදර යන්න මායා මහ පොළවටම ඇගේ කකුල් සිර කරමින් ඇයට කවුරුන් හෝ පවසන වගක් ඇසෙන්නට ගත්තා තවත් මායාකාරී හැඟීමක් කෙසේ පවසන්නේ තුසිතව බේරා ගැනීමට නොවේදැයි ඇයට සිතුණා මන් දැන් ආපහු ගියොත් එයාට පුළුවන් ඕනේ බොරුවක් කියන්න මං වුණත් ඒ බොරුවට ආයෙමත් තැන් දෙයි නෑ මං ඒ දේ දැක්ක බව කියලාමයි යන්නේ අමායා තනිව මුමුණද්දී ඇගේ සිතේ ඌ ශක්තිය ඒ මායාකාරී හැඟීම පරද වූවා ඔවුන්ගේ ලෝකයේ තනි වූ පෙම්වතුන් දෙදෙනාට අවටගෙන දැකීමක් නැත අමායාගේ දෙනෙත් ඉදිරියෙන් දිස්සෙන ඒ රූපය වරින් වර බොඳ වී යන්නේ
ඉනෝ කඳුලලින් නිමක් නැති නිසා අමායාට දැනෙන්නේ තම හුස්ම සිරවී ඇති ලෙසින් ඇය ටිකෙන් ටික උන්ට ලං වූවා තම අනෙක් පෙම්වතිය හා තුරුළු වී සිටින තුසිත ඔහුගේ දෙතොල් හාදු ඇගේ ලැම මත තවරන්නේ උන්මන්තකයෙකු ලෙසට ඔහුගේ දෑත් ඇගේ බඳත් කලවා අතර පෙදසත් සෙමින් පිරිමදින්නේ ඇව කුල්මත් කරමින් තමා සමගද මෙවැනි අනුරාගී අවස්ථාවන් කීයක් නම් පසු වුණාදැයි කියා අමායාට මේ මොහොතේ සිතට ආවේ නැත. ඒ තරමට ඇගේ කඳුළුවල බරට සිතිවිලි යටවී තිබුණු නිසා අමායාට මහ හඬින් එකි ගැසුනේ නොසිතූ ලෙසින් කලබල වූ දෙදෙනා පියවි ලෝකයට ආවේ ඒ හඬටයි. නොසිතූ ලෙසින් අමායාව දුටු තුසිතගේ මුහුණ විරූපී වී ගියා. අනුරාගයෙන් මත් වූ ඔහුගේ දෙනෙත් බියෙන් සලිත වී යාමට මොහොතක්වත් ගත වූයේ නැත. අමායා තුසිත වෙවුලන හඬින් පැවසුවා. තුසිතගේ පෙම්වතියගේ මුහුණේ කඳුලක් හෝ නැමෙත. ඇය ඉවත බලා සිටියේ ලැජ්ජාවෙනි. වචනයෙන් නොපැවසුවාට හැඟීම් වලින් සිදුවී ඇති දේ තේරුම් ගැනීමට ඇයට හැකි විය යුතුය. නමුත් ඇය නිහඬවම ඉවත බලා සිටීම අමායාට තේරුම් ගත නොහැකි විය. තමාගේ මෙන්ම ඇගේ සිතටත් වාවා ගත නොහැකි වේදනාවක් ලැබේවි යැයි ඇය සිතුවා. අමායා අපි මේ නිකම් කතා කර කර හිටියා. තුසිත ගොත ගසන්නට වුණා. වචනයක් හෝ පැවසීමට නොහැකි තරම් අමායාට පිළිකුල් බවක් දැනුණා. ඔහුගේ දෙතොල්වලට ඇගේ පිරුණු ලැම පොහොට්ටු තෙත්වෙන හැටි ඇය හොඳාකාරවම දුටුවා. ඔහුගේ ඇඟිලි තුඩු ඒ නාරි දේහයේ කෝමල රේඛාවන් සෙවූ හැටි ඇය හොඳින් දුටුවා. අමායා එක්වරම හැරි ආපසු යන්නට පටන් ගත්තේ මහ හඬින් හඬමින්. ඔවුන් වෙතට ලංවෙන්නත් එතනින් පිටවෙන්නත් ඇතුළ තිබූ ශක්තිය එක්වරම අවසන් වූ හැඩයි. අමායා එක්වරම රත් වූ තාරපාර මත බිම ඇද වැටුණා. පාළු වැවරවුමේ තිදනා ඇරුනම සිටියේ තැන තැන තනි වූ පෙන්මතුන් පමණි. තම හිස පැලියලේ ගලන බවක් දැනුණත් අමායාට නැගිය සිටීමට තරම් ශක්තියක් නොවීය. දහවලේ රත් වී ඇති තාරපාරේ උණුසුමද සුවයක් ලෙසින් අමායාට දැනුනේ ඇගේ හදවත තුළ ගිනි කන්දක් විලසට ලෝදිය පැසෙන නිසායි. අමායා තාරපාර මත මුහුණ හොවාගෙන නොසෙල්විය සිටියා. අමායා බිම ඇද වැටෙන දුටු තුසිත ඇය කරා දිව ආවේ බොහෝ සෙයින් බියට පත් වී. ඔහු සමගම සිටි ඔහුගේ පෙම්වතියද ඇයට කිට්ටු කළා. අමායා මගේ මැණික මට සමා වෙන්න. තුසිතගේ දැස්වල ඇති වේදනාව ඔහුගේ ගැලවුම වෙනුවෙන් මවාගත් එකක්ද ඇයට ඇති ආදරය නිසා ඇති වූ එකක්ද යන්න අමායාට සිතාගත නොහැකි. අපි කතා කර කර හිටිය විතරයි, අපි යාළුව විතරයි, තුසිත ආදරේ ඔයාට විතරමයි ඇයද පවසන්නේ බියට පත් වී. අමායා අපහසුවෙන් ඇය දෙස බැලුවා. තුසිතව තමාට බාර කිරීමට ඇය සිතුවා වුවත් ඇගේ දෙනතක ආදරය වෙනුවෙන් උපන් කඳුලක් හෝ නැත. අමායාගේ සිතෙහි ඇති පිළිකුල් බව තවත් වැඩි වූවා. ඇයට සියල්ල පැහැදිලිය. දෙයියනේ මෙහෙම ගෑනුත් ඉන්නවද? ඒ කියන්නේ මම ගැන දැන දැනමයි තුසිත එක්ක යාළු වෙලා තියෙන්නේ. ආදරයට නෙමෙයි, එයාලගේ පහත් හැඟීම් වෙනුවෙන්, අමායාගේ සිත කීවා. මැනික මං ආදරේ ඔයාට, මං බඳින්නේ ඔයාව, සත්තයි තුසිත පැවසුවේ අවංක ලෙස ඇය දෙස බලා. ඇයි මං ඒ වචන විශ්වාස කරන්නේ? මේ වගේ ගෑනු කවදාවත් සම්බන්ධකම් නතර කරන්නේ නෑ. අද තුසිතව මට බාර කරලා ආය හෙටත් මේ විදිහටම හම්බ වෙයි. මේක විඳවීමක ආරම්භය. මට ජීවිත කාලෙම පිච්චි පිච්චි ඉන්න වෙයි. අමායාගේ පෙර වාසනාවකට මෙන් මේ මොහොතේ ඇය තුළ අවදි වූයේ බුද්ධියයි. ඇයට සිතනු ලෙසින්ම ඒ පෙම්වතිය තුසිත හොයා ගත්තේ තාවකාලික පහසක් සඳහායි. ගණිකාවක් නොවුවද ඇයද ඒ සඳහා කැමැත්ත ලබා දුන්නේ
දෙවරක් නොසිතා ඇය අමායා පිළිබඳවද දනී ඇයටද තුසිත වෛති කර ගැනීමට හෝ විවාහ කර ගැනීමට අවශ්‍ය නැත ආතරේම ජීවිතය කරගත් විවතියන් අතර මෙවැනි තරුණියන්ද බොහෝ ඇත ඒ ප්‍රමාණය දවසින් දවස වැඩි වෙනවා මිසක් අඩුවන්නේ නැත ඔවුන්ට අවශ්‍ය තාවකාලික පහසක් පමණි තුසිත ඇගේ නළල මත තැබූ ඔහුගේ ලේන්සුව රක්ත පැහැගැන්වී ඇත මං ආයේ මෙයව හම්බ වෙන්නේ නැ සත්තයි අමායා මං ආදරේ ඔයාට ඒ වචන අමායාගේ සිත මොලොක් කරන බව ඇයට දැනෙනවා මායා තවමත් වචනයක් හෝ පවසා නැත ඇය අපහසුවෙන් නැගිට ඉදිරියට ආ ත්‍රිරෝද රත්නයකට අත දිගු කළා අමායා ආයි කවදාවත් මම මෙහෙම කරන්නේ නැ තුසිත පවසද්දී ඒ වචන පෙළ ජීවිත කාලය පුරාවටම අසන්න සිදුවේ යයි ඇයට සිතුණා ඇය තුසිත දෙසත් ඔහුගේ පෙම්වතිය දෙසත් නොබලාම ත්‍රිරෝද රත්නයට ගොඩ වුණා කොහාටද මිස් රියදුරු විමසුවා ටෙක් එක ළඟ තියෙන කැන්ටින් එකට ඇය අතේ රුපියල් ලක් හොන මැත තම අම්මා තාත්තා පමණක් තමාට ඇති එකම සරණ බව ඇයට දැනුණා අමායා ත්‍රිරෝද රත්නයේ අසනට බර වී දැස් පියාගත්තා ඇය හිසෙහි තිබූ තුසිතගේ ලේන්සු අතට ගත්තා වසර තුනක් මුළුල්ලේ දුන්න ආදරය ලැබූ ආදරය දෙදෙනාගේ හීන බලාපොරොත්තු ඒ මත තැවරී ඇති බවක් ඇයට දැනුණා කඳුළු බිඳු පේලියක් ඇගේ කම්බුල් මතින් රූරා වැටෙද්දී අමායා සිත ශක්තිමත් කරගෙන ඉදිරියට යන ත්‍රිරෝද රථයේ සිට ඇගේ රුධිරය තැවරුණු තුසිතගේ ලේන්සුව ඉවතට විසි කළා සම්මාව ලබා දීමට හැකි වැරදි තිබුණත් ඔහුගේ පෙම්වතියගේ ස්වභාවයත් තුසිතගේ වංක බවත් නිසාම ඒ සමාව දීම ඔහුට දිගින් දිගටම තමාව රැවටීමට ලබා දෙන අවස්ථාවක් ලෙසින් ඇයට හැඟුණා කෙතරම් ආදරය කළද එක් තීරණයක් නිසා මුළු ජීවිතයම විඳවීමට ඇයට අවශ්‍ය කළේ නැහැ අවංකව ආදරය කළ ඇය විඳවීමට අවශ්‍යද නැහැ ඇගේ සිතට ගලා එන සිතවිලි නිමක් නැත අමායා යලි දැස් තදින් පියාගත්තා අමායා ඉවතට විසි කළ ලියන්සුව වැව් සුළං රැල්ලට හසු විය ඒ සුළං වල රැඳි දෙදෙනාගේ ආදර කතා බොහෝය අමායා යන දෙස තුසිත තවමත් බලා සිටි ඇය විසි කළ සුළඟට හසු වූ ලියන්සුව තුසිතගේ පය පාමුල නතර වූවා තුසිත එහි ඇති රුධිර බිඳු දෙස බැලුවා අමායාගේ ආදරණීය මුහුණ ඔහුට ඒ තුලින් මැවී පෙනුණා තාවකාලික සතුටක් නිසා අවංක ආදරයක් ඔහු අහිමි කරගෙන ඇත අමායාගේ මතක ඔහුගේ හදවත පුරා ඇදී ගියා වටිනා ආදරයක් අහිමි කරගත් තුසිතගේ දැස් වලින් වැටුණු කඳුළැලි බිඳු ලේන්සුව මතට වැටුණා